දනුට කියන්න මේ කතාව පටන් ගත්තේ මම මෙයාත් එක්ක. අසන වෙලාව මාරිය ඔය මොකද රහස? ඉන්නේ නැති රහස. ෆන් මේ වචන වැරදිද? ඒක දරලා දරලා දරලා. මේ මන්ද පබා ඇත්තට මන්ද පබා නෙවෙයි පමා. දැන් මන්ද පමා විල්. නක් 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 නක්. ඒක මට පුළුවන්. දැන් මේ කිවර වෙච්ච ගමම්ම කරන්නවත් එක්ක. පොඩි දෙයක් කරා. මහත්තයා මට පුදුම සපෝට් එකක් දෙන්නේ. ඕවනේ බෑග් එකක් උස්සගෙන පිටිපස්සේ මේ බොරු කියන්න එපා මං එහෙම වද දෙන්නේ නැහැ. මම කියන්නේ මේ අල්ලන්න මේ මේ දාන්න මේ හැම මොහොතේම මට මේ කෝල් කරනවා මේ දාන්න. වා වැඩක් කරනකොට සයිලන්ට් කරන්න. ඒක තමයි ප්‍රොෆෙෂනලිසම් කියන්නේ. ෆ්ලෂ් කරලා දාන්න ටොයිලට් එක. කියා දෙන්න බැරියෝලි. තරහ නම් ඇයි මම මෙතන? ඇයි? ඔයා මට දීපු නැති ඉඳන් මම අනිත් කටකින් ආන්නේ. එනේ එනේ. ඔයා මට දීලා තිබ්බත් හරියට ඒක මම කාගෙම දාන්න. ඔයාට ඔයාට වෙන මෙහෙම නටන්න පුළුවන්. ඇයි බැරි? නුඹේ මගේ පෙම් යායි මලක් පිපෙදන් නානේ ගතින් දුරක් නෑ යා මාව ගන්න හොස්ට් එක දෙන්න ඔය ආපත මේක කලින් කිව්වේ දනුට කියන්න